සිතන් එන මේ සුභජාතික මංගල උත්සවයේදී දූත නගම් නමදිම් මම ලක්මව මාවැටු පිම්බර මාතා ජාත සිතේ මගේ ජාතික ආලය ඇවිනුවෙන් පරලෝකේ දූතවරේ ලැබ යාම කරන්නට ආයුසැපෙන්නු නැසීවා මාගේ මවැයි සලකත්ම කියත්ම සොයත්ම සජාතික ආලෙන් ආගේ සිතක් වූව කීරි නගාලන වීරවිකුම් බලධාරී ඇගේ අතීතය සීකර ජාතික ප්‍රීති සැපක් විදුමේ වාගේ දිනක් නැත දූත නගම් නමදින් එහෙයින් මම මාතා මාගේ ඇඟේ උනුලේ බිඳු හා ඇට සම්මස් ආදී මෙසමා ඇගේ කිරයි රිහිරි අහරයි එහි මාගේ කියා කිසිවක් නෑ නෑගේ ඇගෙන් ලද ඒ ටික ඇටම දීම සමාන උතුම් සම් සැපක් මට මේ සුභජාතික මංගල උත්සවයේදී දික්කොට ගත් කොපුුවෙන් අසිපත් සතුරන්ගේ ගෙලේ නොමරන්දා වක්නොකලා උසුරත් දර ලක්පුර නීල ජගත් විජයාදී වික්මැති පුත්තරු යුද්ධබිමේ වැද කේසර සිංහ විලාසෙන් නික් නිරිඳුන් මුදුනින්ගෙන අම්මේ ඔබේ සිරිපායුග වැන්දු පිම්බර සෝයුරුවන් සෙමියන් සටනේ මල බැව් ඇසුවා වූ ගම්බද පැල්පත කින්නැකි දුක් මුසු ගියේ පවා පෙර කාලේ තුම් ඔබගේ නිදහස් සිරි සම්පත රැව් පිළි රැව් නැගුණේ නම් මම් කුමකින් පව සම්ද සිතම්ද එදා ඔබගේ සිරිසාරා රැනිරුපුන් මද මාන දැමුවෙ පුලස්සිපුරේ සහජම්බුත් ද්‍රෝණි පරක්‍රම ගාම නිහා ගජ බාහු පුතුන් සිටියේදා මෑනියනේ ඔබ වින්ද සුවන් නිදහස් උදහස් නොලබාම ආනිවුනේ එය පාපේ අපේමය සීකරනෙන් අද අයියෝ ලෝ සත රක්ෂණ පෝෂණයේ නියලී සිරියෙන් සුර මාතා සීවත දැන් ඔබ දුක් විඳිනාසැති අම්මේ පෙම්බර ලංකා ආමතයෙන් පෙළෙනා දුගියාගේ නමුත් සිත ජාතික ආලෙන් කම්පිත කප් කෙල මූද ලෙසින් රුදු කෝප වැදී නොසැලේදු බෑ ඉවසන්නට බෑ ඉවසන්නට අම්මෙනි පිම්බර ලංකා සිත ගින්නේ හිලූලුනුසේ
පුරන්නේය කෝප විකාරෙන් ඈ සනසන්නට සිංහලලේ ඇති සිංහල කොල්ලෙකු අයියෝ දැන්නුපදින්නෙම නැද්ද උපුල්වන දිව්රජුනේ ලක් රක්නා